හායි යාළුවනේ, සුබ දවසක්. ඔන්න ඉතින් වෙනදා වගේම ආවා මගේ කොටුවට වැඩ. ඔහොම තමයි ඉතින් වැඩේ වෙන්නේ, දඹල කඩනවා. මේ තියෙන්නේ මගේ යාළුවනේ, ඔයාලට පේනවා ඉතින් මගේ කොටුව. ඔය තියෙන්නේ මගේ කොටුව යාළුවනේ. මේ විදියට මේ ටික නම් කඩලා ඉවරයි. දැන් මේ ටික මේ පැත්තේ තමයි කඩන්න තියෙන්නේ. ඔය විදියට තමයි වැඩේ වෙන්නේ. ඉතින් යාළුවනේ ඔන්න ඔහොම තමයි වැඩේ වෙන්නේ. ඉතින් යාළුවනේ මං හරිම සතුටින් අද ඉන්නේ. මේ මොකද මහන්සි වෙලා වෙලා මේ ඒකේ මෙන්න මේ විදිහට ලැබෙනකොට ඉතින් හරිම සතුටුයි මේ විදිහට ලැබෙනකොට. මේ තියෙන්නේ මගේ අස්වැන්න. ඔයාලට මේ තියෙන්නේ මගේ අස්වැන්න. ඉතින් හරිම සතුටුයි වැඩ කරන ගමන්. ඉතින් මට හිතුණා ඔයාලට පොඩි වීඩියෝ එකක් දෙන්න ඕනේ කියලා. ඒ විදිහට තමයි මේ තියෙන්නේ. ඉතින් බෑ කිසි මේකට තමයි කරලා දාන්නේ. ඔන්න ඔහොම තමයි මේ තියෙන කොටුව. ඔයාලට පේන්නේ ඇති. ඔය තියෙන්නේ ඔය දිගටම තියෙන කොටුව. ඉතින් වැඩ කරමින් තමා මේ ඔයාලට හිතුණා ඉතින් පුංචි වීඩියෝ එකක් දෙන්න ඕන කියලා. ඔයාලා මොකද කරන්නේ? ඉතින් අපිට නම් දැන් ඊයේ නම් වැස්සා. දැන් නම් පායලා තියෙන්නේ. වැඩ මේ වහින්න කලින්, වැස්සට කලින් තමයි උදෙන්ම ආවේ කොටුවට. මේ ඉව කඩන්න තියෙන හින්දා තනියෙන් තමයි වැඩ. ඉතින් යාළුවනේ ආයි වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලට සුබම සුබ දවසක්.